Hi friends. අද අපි එකතුලා ඉන්නේ හිමා නෙනෝ YouTube channel එකේ අලුත්ම segment එකත් එක්ක. අද අපි කතා කරන්න යන්නේ කොහොමද ෆොටෝ එකක් නිවැරදිව edit කරගන්න කියලා. අද අපි පාවිච්චි කරන app එක තමයි Snapseed කියන app එක. ඒක MB 46ක් වෙනවා. ඒක ඕනම් ෆෝන් එකේ use කරන්න පුළුවන් stuck වෙන්නේ නැතුව. අපි අද කතා කරන්න යන්නේ කොහොමද thumbnail එකක් හදාගන්නේ YouTube වල සහ කොහොමද ෆොටෝ එක brightness වැඩි කරගන්නේ, ෆොටෝ එකේ details වැඩි කරගන්නේ සහ කොහොමද ෆොටෝ එක crop කරගන්නේ සහ aspect ratio එකට කොහොමද ෆොටෝ එක හදාගන්නේ කියලා. අපි දැන් යමු වීඩියෝ එකට. හරි යාළුවනේ. අපි දැන් බලමු Snapseed app එක කොහොමද install කරගන්නේ කියලා. අපි දැන් Play Store app එක open කරගන්නවා. මම කලින් search bar එකේ Snapseed කියලා search කරගත්තා. ඔයාලත් මේ වගේ Snapseed කියලා search කරගන්න. එතකොට මේ වගේ interface එකකට එන්නේ. මෙතන ඔයාලට පේන්න තියෙවි install කියලා. මම මේක කලින් install කරගත්ත නිසා මට මෙතන open කියලා වැටෙන්නේ. ඊළඟට අපි යටට යද්දී මෙතන තියෙනවා මේ app එක ගැන rate කරන්න. මෙතන star mark දාන්න තියෙන්නේ. ඊළඟට යටට යද්දී මේ app එක ගැන about එකක් තියෙනවා. ඊළඟට 100 million plus downloads තියෙනවා මේ app එකට. ගොඩක් ජනප්‍රිය app එකක් මේක. ඊළඟට මේ app එක ගැන පොඩි විස්තරයක් තියෙනවා මේ photos වලින්. app එක ගැන දැනගන්න. ඊළඟට මෙතන යටට ගියාම rating and reviews තියෙනවා. rating 4.4 rating තියෙනවා මේ app එකට. ඊළඟට reviews තියෙනවා. අපි දැන් app එක open කරගෙන බලමු. හරි යාළුවනේ. අපි දැන් Snapseed app එක open කරගමු. මේ වගේ interface එකකට තමයි Snapseed app එක open කරගත්තාම එන්නේ. මම ඔයාලට පෙන්නන්න ෆොටෝ එකක් add කරගත්තා. ඔයාලට මෙතන උඩින්ම පේනවා styles කියන mark එක. ඔයාලට මෙතන touch කරලා බලන්න පුළුවන්. ඊළඟට මෙතන styles ගොඩක් තියෙනවා. portrait, smooth, pop. මේ styles කොහොමද බලන්නේ? styles add කරගන්නේ කොහොමද? මේ ඔක්කොම styles previews ඒවා. ඔයාලට එක එක දාලා බලන්න පුළුවන්. ඒක ගැන මම YouTube වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. මෙතන ඔයාලට දෙවෙනියට තියෙනවා පොඩි pencil icon එකක්. ඒක touch කරාම මෙතන tools තියෙනවා. අපිට ෆොටෝ එක edit කරගන්න ඕන ඔක්කොම tools තියෙනවා. අපි අද කතා කරන්නේ කොහොමද YouTube එකට thumbnail එකක් හදාගන්නේ කියලා. මම වීඩියෝ එකක් upload කරා. දලදා මාලිගාවේ වීඩියෝ එක. ඒකට මම thumbnail එකක් හදන්නේ. මම දැන් මේ pencil click කරලා පස්වෙනියට තියෙනවා crop කියලා icon එක. ඒක touch කරන්න. එතකොට ඔයාලට මේ වගේ interface එකකට එන්නේ. මෙතන modes තියෙනවා, free, original, square. ඊළඟට aspect ratios ගොඩක් තියෙනවා. මෙතන අපිට ඕන කරන aspect ratio එක තමයි 16ට 9. එතකොට ඔයාලට පේනවා ඇති වෙනස් වුණු හැටි. 16ට 9 aspect ratio එකට මේක ගන්නට set වුණා. අපි දැන් මේක එහාට මෙහාට කරලා ලස්සනට හදාගමු. මට ඕන මේ දලදා මාලිගාව පේන නිසා මම ඒ කොනට කරලා හදාගලට මේ editing එක ඕකේ නම් මෙතන right එක click කරන්න තියෙන්නේ. ඊළඟට අපිට 16ට 9 aspect ratio එකට ෆොටෝ එක හැදිලා තියෙන්නේ. අපිට දැන් මෙහෙම උනත් දාන්න පුළුවන් YouTube එකට. මේක ටිකක් ලස්සන කරලා දාද්දි තමයි මිනිස්සුන්ගේ ආකර්ෂණීය භාවය තියෙන්නේ. හරි යාළුවනේ. දැන් අපි මේ image එක tune කරගන්නේ කොහොමද කියලා බලමු. අපි ආයෙමත් මේ pencil icon එක උඩ touch කරමු. ඊළඟට ඔයාලට පේන්න තියෙනවා මුලටම තියෙනවා tune image කියලා. ඊළඟට ඒ tool එක click කරනවා. ඊළඟට ඔයාලට මේ වගේ interface එකක් වැටේවි. ඔයාලට මෙතන තියෙනවා යට buttons දෙක. මෙතන තියෙනවා parameters. මේ button එකේ ගිහම අපිට යටට යන්න parameters ගොඩක් තියෙනවා. ළඟට මෙතන යට තියෙන auto adjust කරන එක. අපිට ඕන නම් මේක touch කරාම auto adjust වෙනවා. මම එහෙම auto adjust කරන්නේ නැති නිසා මෙතන කතරයක් තියෙනවා. අපිට දැන් මේක auto adjust කරලා තියෙන්නේ. ඒක හරි නැත්නම් අපිට මේ කතර ඔබලා ආයි මුලට යන්න පුළුවන්. ආයි මම logo එක දාගන්න යටට. අපි දැන් ආයි මේ pencil icon එකේ tune image එකට යමු. අපි දැන් මෙහෙම ඔයාලට පේනවා ඇති මේ මෙතන ෆොටෝ එක මැද ඉඳන් මේ දකුණු පැත්තට ස්වයිප් කරාම මේ brightness එක අඩු වෙනවා වැඩි වෙනවා. ඔයාලට පේනවා ඇති. ඔයාලා try කරලා බලන්න. ඔයාලටත් මේක ඉක්මනටම අල්ලගන්න පුළුවන් වෙයි. මම මේක පොඩ්ඩක් focus කරන නිසා brightness plus 21 විතර දානවා.
ළඟට ඔයාලා මෙහෙම මැද ෆොටෝ එකේ මෙහෙම උඩට අදින්න. එතකොට ඔයාලට මේ පැරාමීටර්ස් ටික පෙන්නනවා. අපි දැන් කොන්ට්‍රාස්ට් වැඩි කරගමු ටික. ඒකෙන් ඔයාලට පේනවා ඇති වෙනස් වෙන හැටි. වැඩිම වුණොත් කැත නිසා මම ඒක +28 වගේ දාගන්නවා. ඊළඟට සැචුරේෂන් හදාගමු අපි. මෙහෙට කරොත් black and white රූපයක් එන්නේ. මෙහාට කරොත් RGB වගේ රූපයක් එන්නේ. ඒක නිසා අපි ඒක low දාමු. 13 වගේ. ඊළඟට අපි ambience වලට යමු. ambience එක ඔයාලට පේනවා ඇති වෙනස. මෙහෙට කරාම focus වෙන්නේ නැහැ වැඩි. ඒක නිසා මම පොඩ්ඩක් දානවා ambience එක. ඊට පස්සේ ඔයාලට යටට යන්න highlights කියලා තියෙනවා මෝඩ් එක. ඒකෙන් ඔයාලට පේනවා ඇති දෙපැත්තට swipe කරාම මේ පැත්තට swipe කරාම brightness වැඩි වෙලා වගේ highlight වෙලා එනවා. මේකට කරාම highlight වැඩි එන. ඒක නිසා මම පොඩ්ඩක් අඩු කරනවා. ඊළඟට ඔයාලා මෙහෙම ආයි යටට shadows කියලා තියෙනවා. ඒක අපි වැඩි කරගමු. වැඩි කරගෙන බලමු වෙනස මොකක්ද කියලා. ඔයාලට පේනවා ඇති මම shadows +25 වගේ දාගන්නවා. ළඟට warmth තියෙනවා. ඒක තියෙන්නේ white balance එක වගේ හදාගන්න. ඔයාලට පේනවා ඇති මේ පැත්තට swipe orange වගේ පාටක් ගන්නවා. මේ පැත්තට swipe කරලා පාටක් ගන්නවා blue color එකක්. ඒක නිසා අපි ඒක white and balance එක වගේ තියෙන්නේ. ඒක නිසා මම ඒක පොඩ්ඩක් orange පාටක් ගන්නවා. +10 වගේ දාගන්නවා. අපි දැන් බලමු original photo එකයි දැන් අපි edit කරපු photo එක අතර වෙනස. ඔයාලට පේනවා ඇති මෙතන උඩම තියෙනවා පොඩි icon එකක්. ඒක ඔයාලා touch කරාම හිටියහම මේ තියෙන්නේ before photo එක අපි edit කරන කලින්. අපි ඒක ආයි අත්හැරියාම ඔයාලට පේනවා ඇති මේ edit කරපු එක තියෙන්නේ. ඔයාලා ආයිමත් touch කරලා බලන්න. මෙහෙම ආයි මේක ඔබන් හිටියම් මේ before එක. මේ තියෙන after එක. ඔයාලට පේනවා ඇති පොඩි වෙනසක් වෙලා ඇති. ඔයාලට ඕන ගන්නට මේක adjust කරලා මේ උඩ පහළ ගෙනියලා ඔයාලත් කරලා බලන්න. ඔයාලට ඉක්මනට මේක කරගන්න පුළුවන් වෙයි. ළඟට ඔයාලට මේ ෆොටෝ එක ඕකේ නම් මෙතන යට තියෙනවා ටික් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ අපි ඇඩ්ජස්ට් කරපු ඔක්කොම settings ටික apply වෙනවා. ඊළඟට ඔයා ආයිමත් මේ pencil icon එකට ගිහිල්ලා ෆොටෝ එකේ details වැඩි කරගමු. ඔයාලට පේනවා දෙවෙනියට තියෙනවා details කියලා පොඩි icon. අපි ඒක touch කරමු. ඊට පස්සේ ඔයාලට පේන්නේ මේ වගේ interface එකක්. කලින් එකේ වගේම මෙතනක් තියෙනවා original after එක අපි edit කරලා නැති නිසා වෙනසක් නැහැ. ඔයාලට කලින් වගේම යට තියෙනවා මේකේ parameters දෙකක් තියෙනවා මූලික වශයෙන්. පළවෙනි parameter එක තමයි structure එක. ඒ දෙකෙන්ම කරන්නේ sharpening එක වැඩි වෙන එක ෆොටෝ එකේ. ඊළඟට අපි දැන් sharpening එක පොඩ්ඩක් දාගමු. ඔයාලට මේ කලින් එකේ වගේම දෙපැත්තට swipe කරන්න තියෙන්නේ. කලින් එකේ වගේ මැද ඉඳන් නෙමෙයි යන්නේ මුල ඉඳන් යන්නේ sharpening එක. ඔයාලට පේනවා ඇති. sharpening එක මම +85 වගේ දාගන්නවා. ඔයාලට ඕන zoom කරලා බලන්න පුළුවන්. ඊළඟට ඔයාලට පේනවා ඇති මෙතන පොඩි නිල් පාට කොටුවක් වගේ තියෙනවා. ඒකෙන් අපිට ඒක touch කරගෙන හිටියාම අපිට ඕන එහාට යන්න පුළුවන්. ආයි අපි ඒක දෙපාරක් touch කරාම original size එකට එනවා. මම sharpening එක +85 වගේ දාගන්නවා. ඊළඟට අපි මෙහෙම ආයි උඩට swipe කරලා structure එක හදාගමු. ඒක ඔයාලට පේනවා ඇති ඒක යන්නේ මැද ඉඳන් අඩු වෙනවා වැඩි වෙනවා. ඔයාලට පේනවා දෙකේ වෙනස. structure එකෙන් මේක දැන් මම වැඩි වෙනවා. මම ඒකෙත් පොඩ්ඩක් දාගන්නවා. +40 වගේ දාගන්නවා. ඔයාලට ආයි බලන්න පුළුවන් original එකේ edit කරපු එකේ වෙනස ඔයාලට පේනවා ඇති මෙතන ඉඳන්. පොඩි වෙනසක් කලින් එකේ blur වෙලා වගේ තියෙන මේකෙන් sharpening වෙලා quality එකට ඇවිල්ලා තියෙනවා. ඔයාලට මේ ෆොටෝ එක ඕකේ නම් මෙතන ටික් එක ඔබන්න තියෙන්නේ. ඊළඟට මේක අපිට ඕන නම් ටෙස්ට් දාන්න ඒව කරන්න පුළුවන්. ආයි අපි මෙතනින් icon එකට යමු. pencil icon එකට. ළඟට ඔයාලට යටට යන්න tools ගොඩක් තියෙනවා. අපිට ඕන නම් මෙතන ටෙස්ට් එකක් දාන්න පුළුවන්. ඒ ටෙස්ට් කියන icon එක දාලා ඔයාලට මුලින් ඉඳන් බැලුවොත් මෙතන ගොඩාක් styles තියෙනවා. line ඊළඟට round තියෙනවා. එක ඒවා තියෙනවා. මම මෙතන මේ රවුම දාලා මේ ඔක්කොම preview ඒවා ඔයාලට එක එක දාලා බලන්න පුළුවන්. අපි මුලටම යනවා. ඔයාලට පේනවා ඇති යට බටන් තුනක් තියෙනවා. මේ බටන් එක තමයි style බටන් එක. මේක තමයි invert කරන බටන් එක. මේක full දාගත්තොත් පේනවා ඔයාලට පේනවා ඇති වෙනස. මම මේක full දාගන්නවා. ඊළඟට ඔයාලට ඊළඟ බටන් එකෙන් colors මාරු කරන්න පුළුවන්. මේ අපි දාන ටෙස්ට් එකේ
රතු පාට ඒ වගේ ගොඩාක් කලර්ස් තියෙන අපිට ඔක්කොම එක එක දාලා ප්‍රිවිව් බලන්න පුළුවන්. මම මෙතන ස්ටයිල්ස් වල මුලටම යනවා. ඔයාලට පේනවා ඇති මෙතන ලයින් කියන එක මේක මේක පේන්නෙම නෑ. මෙතන ඔයාලට කියලා තියෙනවා double tap here to change text කියලා. අපි ඒක මෙහෙම double tap කරාම අපිට එනවා මේ වගේ keyboard එකත් එක්ක. අපි මේක close කරලා මෙතන අපි ගහගමු දළදා මාලිගාව ඉංග්‍රීසියෙන් කියන එක temple of the tooth කියලා. හරි අපි ඒක ගහගත්තා. ළඟට අපිට මේක අදාළ ගානට එහාට මෙහාට කරලා අපිට හදාගන්න පුළුවන්. මම මෙතන මැදින් දානවා. ඊළඟට මම මේ කලර් එක වෙනස් කරනවා. ඔයාලට කලින් කිව්ව විදියට මම මේක සුදු දානවා පන්සලක් නිසා. ඔයාලට පේනවා ඇති අපිට ඕන ගානට ඇඩ්ජස්ට් කරලා ගානට ලස්සනට හදාගන්න පුළුවන්. ඔයාලට මේ ෆොටෝ එක ඕකේ නම් මෙතන ටික් මාක් එක දාන්න තියෙන්නේ. ඊළඟට අපි වෙනස් කරපු ඒවා ඔක්කොම ඇප්ලයි වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති අපි දැන් කලින් ෆොටෝ එකයි මේ ෆොටෝ එකයි වෙනස. මේකට YouTube එකට දාන්න පුළුවන්. මේ YouTube එකේ aspect ratio එකට හදපු නිසා මේක ඕනම editing එකක් කරන්න නැතුව නිකන් crop කරලා උනත් දාන්න පුළුවන්. YouTube එකේ views වැඩි වෙන්නේ thumbnail එකෙන්. ඒක නිසා මේ වගේ ලස්සන thumbnail එකක් හදලා ඒ වීඩියෝ එකට views එනවා. දැන් මේ වගේ ආයි ඔයාලා Snapseed app එක open කරපු interface එකට ආවා. ඊළඟට ඔයාලට යටම තියෙනවා අපි pencil එක ගැන කතා කරා, styles ගැන කතා කරා. මේ යටම තියෙනවා download වගේ එක. ඒක ඔයාලා එබුවාම මෙතන share කියලා තියෙනවා. ඕන ඔයාලා social media හරහා මේ photo එක share කරන්න පුළුවන්. ඊළඟට මෙතන save option එක තියෙනවා. එතකොට මේ save එබුවාම ඔයාලා gallery එකට මේ photo එක යනවා. ඊළඟට export කරන්න පුළුවන්. export as folder විදියට කරන්න පුළුවන්. මම මෙතන දැනට save දෙනවා. ඊළඟට save in photo අපිට view කරන්න පුළුවන්. මෙතන අපිට අහනවා gallery කියලා. ඔයාලට පේනවා ඇති මේ තියෙන අපි edit කරගත්තු photo එක අපිට zoom කරලා බලන්න පුළුවන්. අද අපි කතා කරේ කොහොමද YouTube එකට දාන්න thumbnail එකක් හදාගන්නේ සහ කොහොමද thumbnail එකේ aspect ratio හදලා ඔයාලගේ upload කරපු views වැඩි කරගන්න කියලා. මතක ඇතුව අපිව subscribe කරන්න, like කරන්න, share කරන්න. අපේ වීඩියෝ එකේ අඩුපාඩු ඒ ඔක්කොම ඔයාලගේ අත්දැකීම comment box එකේ දාලා තියන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙනවා.